වෙනකම් මලලේ ක්‍රීඩා තරගාවලියේ ගම හරහා සින්දු කියලා පළවෙනි ස්ථානයක් ගත්තා. මචං මේ ඒක වෙන්නේ හෙල්ල විසි කරන් එහා පොට යන්න ඇත්තේ නේ. නෑ ජගුලිය දාලා. ජගුලිය. මගේ හොඳ කෙල්ල වගේ මගේ රත්තරන් පුතා අයියා වෙන්න සින්දුවක් කියන්න මම මහත්තයා. ඔබ ඇස් පිය නොහෙලා බැලුවා. ඔබ ඇස් පිය නොහෙලා බැලුවා මගේ දෙස් දිහා. නංගි ඔය ඇස් වලින් නම් ඇස් පිය නොහෙලා බලන්න එපා. බය වෙන්න පුළුවන්. එහෙම නෙමෙයි. දැන් නැගලා යන එකක් කියන්න බලන්න කොල්ලගේ හිත වැටෙන්න. ඔව් පුතේ තව එකක් කියන්න. හා සුරාංගනි සුරාංගනි සුරාංගනීට මාළු ගෙනාවා. සුරාංගනි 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 මාළු ගෙනාවා. ආයි නංගි දැකපු කාලේ මතක් වෙන්නේ නෑ. මතක් වෙන්න කතා කිව්වොත් ඉතින් ඕක නරක නෑ. කෙළම දන්නවාද දන්නවා නම් කියනවාද කියන කතා තේරෙනවාද ගණන් සින්දු ඇහෙනවාද? If you wanna turn around, Surangani tell me now. I will got to tell you වරන් කල්ල ප්ලේ පුතේ පුතේ කොණ්ඩ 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 හුස්ම ගන්න බෑ. අනේ හරි හරි. හරිද හරි තාත්ති? හරි හරි. හරිද? හරි පොඩ පොඩ්ඩ මේ මෙතන ඇඩ්ජස්ට්මන්ට් එක අවුලක් ගියා. අර මේ කොස්ටි උඩ හැදෙන කාලේ නේ කොල්ලෝ නේ. දිව කිරෙන් දෙනවා. අපි මොන හරි බොමු. ඔන්න තියෙනවා මේ තඹිලි වල්ලක් දෙකක් කුඹුරු කුරුම්බ ගෙඩියක් මේ තේ කහට එකක් කෝපි එකක් ඕන එකක් තියෙනවා. ඔන්න පොස් ඩ්‍රින්කුත් තියෙනවා. මොකද්ද අජි පොස් කියන්නේ? මං හිතන්නේ කොස් වලින් හදපු ඩ්‍රින්ක් ආ කොස් නම් හොඳයි. අනේ පිස්සුද ඌට කවදාවත් ඔයාලා කඩවල් වලට ගිහිල්ලා දැකලා තියෙනවද? කොස් ජූස් කියලා. නෑනේ. නෑ නේ. දැකලා නෑනේ. නෑ. කොස් drink you know something like කියන එකත් හරියට වොඩ්කා බකාඩි. බං යන්න හිටපන්. මේ ඔය ලැජ්ජයි තමයි ඔය වයසට ඔහොම තමයි. ඔය කොල්ලෝ ඔය නෑ කියනවා බොරුවට ඉතින්. කමක් නෑ පොඩ්ඩක් ගත්තද ඔය වයසට. අලව කරලා. ඔය පෙරලා මේ හැදුවේ පුතේ. හරි එහෙනම් යන්කෝ. අපි ගිහිල්ලා එමු මේ. ආච්චි වැඳලත් ඇයි හොරේ? කොණ්ඩ අලුත් තාජ්ජකුත් ඇවිල්ලා තියෙනවා. මං අපි උඩ අරුන් දෙන්න කතා කරලා දෙන්න යන්. නංගි ඉඳ ගන්නකො පොඩ්ඩ ඉඳ ගන්නකො. හා. ඔයා කණ්ඩ ආසම කෑම මොකද්ද? මිරිකපුවා. හා මිරිකපුවා? ඉඳිආප්ප. ආ ඉඳිආප්ප. තව තල්ලු කරපුවා. තල්ලු කරපුවා. පිට්ටු. ආ පිට්ටු. එතකොට ජුජු, එතකොට දෙල්, දොදොල්, එතකොට මාෂ්මෙලෝස්. උදේට